TK රැප්ටඩෝ ඒ නම මතක තියාගන්න. හරි හරි කයි කයි 1 2 3 4 5ක් එනවා ස්කොඩ්. 10ක් එනවා. කයි කයි මොකා මං ගාව දෙකයි. යමන් යමන් මගේ වම් කෝෂයේ ඉන්නවා බං මැච් එකේ. යමන් මගේ දකුණු කොල්ලෝ දකුණු කකුල පෙරට තියෙන අම්මඩා හරි හරි ආපු විදිහටම කෑමක් තියෙන්නේ. යමන් කොළො උකාර එක. ඒ එකයි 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 කෝ. ඕ මේක උඩනේ බල්ලෝ උඩ එකයි වදින්න ඕන. අපි මේ යන්න මොකද්ද? ආ මේ බ්‍රෝකන් මොකද්ද අඩේ එකයි බං තිබුණේ ගැව්වා. ඒ බ්‍රෝකන් පොයින්ට් ආ හරි හරි බ්‍රෝකන් ඉවරයි. යන්න එපා. යන්න එපා. ඉමෝට් දාන්න පොඩි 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 ඉමෝට් දාන්න පොඩි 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 ඉමෝට් දාන්න. අඩේ බ්‍රෝකන් වට කරන් ඉමෝට් දානවා. මේ අර මුග කොයින්ස් එකක් තියෙනවා. අපි අපෝ සෑහෙන්න ගියා. හරි හරි මූ ඉවරයි. දැන් මාව අල්ලපන්. දැන් මේ බිල්ල අල්ලපන් ඉස්සෙල්ලාම. මේ වරෙන්. මේ මුං අල්ලලා මෙතන එකෙක් ඉන්න ඉඳපන්කෝ. බොරු කියන්න එපා. අර දැන් ස්කොඩ් එකක් අවුස්ස ගත්තනේ. දැන් අර කියපේ කරපන්. Still on cooldown. මේ උඹ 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 ගියා නම් හරි උඹ බලයන් බලයන් බලයන්. හරි හරි අපරාධේ බං මැච් එක. අපරාධේනේ මැච් එක. මේ මේ ඔතනට දැන් වෙන ස්ක්වොඩ් එක ඇවිල්ලා උන්ට ගහනවා හරි දැන්. උඹ පලයන්කෝ. සැපෙන්න කාලේ හරි ඔව් උඹ නොයන්න බලේවා. ඔව් දැන් මූ ඉවරයි. දැන් මූ ටෙලිග්‍රෑම් අන්න පාඩු වෙද්දි අන්න ඔන්න ඔන්න උඩ එනිමි උඩ එනිමි උඩ එනිමි උඩ එනිමි කෙලින්ම කෙලි ඔළුව පැලෙනවා. ඔළුව පලයි කොල්ලෝ. මේ මොකාට බං ගහපන් කන්න එපා. ඔව් ඈ. බෝලෙත් තියෙනවා. බෝලේ දාගනි. හරි හරි බෝලේ බෝලේ අම්මට ඌ ගාව තියෙන අර ලබ්බේ වෙපන් එක. හරි හරි මූ ඉවරයි. ඕකෙන් හරියට තුනක් කරලා මැරෙනවා. තව පස්සට යන්න තව පස්සට. හීලින් පොයින්ට් එක බලන්න. ඔව් බලන්න. ඔව්. හීලින් පොයින්ට් එක බලයන්කෝ. කොම්බෝ වටෙන්ම මොකාර කරන සීන් එකක් තියෙනවා. බෝලේ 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 ඉඳලා. මේ මේ ඔව් උඹ උඹ මේ පල්ලෙහාට බලයන් පල්ලෙහාට බලයන්. පල්ලෙහාට බලයන්. පිටිපස්සේ කියනවා අර කියනවා පිටිපස්සේ ආවා. මේ උඹ ඔතන හිටියොත් අර අනිත් උඹ බලයන්. අනිත් උන් ටිකක් තියෙනවා අනිත් උන් ටිකක් එයි. හරි. හරි හරි තව ටිකක්. හරි හරි. කුණු බුස්ස JVP ඉවරයි බං. මේ අර උත්තර නම් ගහන වරෙන්. ඒ කුණු හarp කියන්න එපා බං. ආයෙ අඩෝ අපරාධේ බං. බෝ කෑම බං. ටෝකි දෙන්න තනියෙන් ගිහිල්ලා. නෑ බං මූ අර වෙලාවේ පැන්න නම් හරි ඈ එනකන් ඉව්වා. එපා. නැහැ බං තොපි දෙන්න තනියෙන් ගියානේ බං. ඉතින් යයි යන් කිව්වේ. යන්න තොපි දෙන්න තනියෙන් ඉඳලා ඉවරනේ බං. යෝ යෝ ආදරේ බොයිස් මොකෝ වෙන්නේ? Thank you බොක්කා. එනිමි ආවද? එනිමි බැස්සද? නෑ නෑ බං. නෑ පොඩ්ඩක්. මේ මට මේ දෙකේ සටියක් දැක්කොත් දීපන් වැඩිපුර. මම 186ක් ඩැමේජ් කරා ඇත්තද කියලා අහනවා අරු. අම්මට එනිමි ආවා එනිමි ආවා ඩයල් එක ආවේ ඩයල් එක ආවේ. ඇයි අර මැෂින් මේක උඩ මැෂින් එක උඩ මේ ඔය උඩ තට්ටු ග්‍රිම් ග්‍රිම් උඩ එලා බං ගහපන් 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 ගහපන්. තව එකෙක් ආවා. තව කෙනෙක් උඩ ඉන්නවා. ඔව් එල. බිල්ලා හරි හරි ඌ ඉවරයි. මේ ඒ emote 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 emote. බලන්න බලන්න මේක ගන්න හීල ගන්න හීල ගන්න. ඒ යම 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 හීලට යම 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 Double kill. යම පුළුවන් පුළුවන්. ගාලා ඉවරයි ගාලා ඉවරයි. මෙතන මේ දැන් මෙතන මේ උඩින්. බලපන් එయ్య. ඔව් පිස්ටල් වලින් ගහන්න වීරයෝ. වීරයෝ වගේ. සඳට ඔතන ඉන්න ක්‍රිමා. ස්ට්‍රීමට ඉමෝට් දාන්න එපා. ස්ට්‍රීමට දාන්න එපා. අනිත් සෙට් එකටම දාපන් ඈ. ඇරියස් තියෙන සෙට් එකටම දාපන් ඈ. නයිස් බං නයිස් බං. කට්ටිය ෂෙයා පාරක් දාමු බොයිස්. අර උඩ ඉඳන් ලස්සනට බැස්සේ ගහපන් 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 කියලා බැස්සේ. හන්ට් එකක් දාන්නද? හන්ට් එකක් දැම්මා. කාටද දෙන්නේ කියලා බලමු. වෙන එකට ඇරලා දෙන්න. කට්ටිය ෂෙයා පාරක් දාමු බොයිස්. බලාගෙන ඉන්න කොල්ල කෙල්ල සෙට් එක ලයිව් කරලා. අන්න විද්දා. මොකේද බං ඌ විද්දේ? එතන විද්දා. හෙලෝ මොකාර මං ගනි. දගයා මගේ මම ඉන්න පැත්තේ. අප්පේ නොක් කරනවා මේ. ඒ උන් ආවනේ මං ආවනේ ඔයි. මං ආවනේ අනිත් අය ගාලා. බ්‍රෝකන් ඉන්නවා මං මැච් එකේ. අඩෝ මේ අඩෝ අඩිය කෙනෙක් ඉන්නවා මං මැච් එකේ. අඩෝ ඒ අප්පේ. අඩෝ මට බයි වුණා. කොල්ලෝ බං බං ඉස්ටේ පස්සේ බං. කොහෙද? ඔය අයිලු අපේ අප්පෝ මේ දැන් නම් අයිලුඩ් ගියොත් අවන කෑමක් තියෙන්නේ. ඇහැට ගහපන් කන්න එපා කොල්ලෝ බ්‍රෝකන්. උඹ තමයි ගහන්න ඕන. වෝල් වසන්ත නෙවෙයි මල්ලෝ වල් වසන්ත කියලා ඉන්නේ අර දිවා. වෝල් වසන්ත නෙවෙයි කියනවා. බැකප් දීපන් බැකප් දීපන්. එළ මිස්ටයිද? මිස්ටයිද? ඔව් ඔතන ඔව් ඔව් මැරුවා. ලක්ෂ ටික. එළ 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 එළම කොල්ලෝ. ඒ මං ගාවට එන්න මං ගාවට එන්න ඇමෝ නෑ බං. මං හිතන්නේ මේ එනවා. ඒ අර ගහලු උඩ බං අප්පිරියයි. අන්තිමේ ඉන්නේ බං. ඉන්න ඔය ගහපු එකාට මං ගැහුවා. ඒ මං අල්ලන්නද ක්ෂණික? හන්ට් එකක් දාපන්. අල්ලන්නද? අල්ලපන් හන්ට් එකක් දාපන් බං. අනේ හන්දා දාන්න නෑ. අර අර අපේ ගාව අපේ උන් ටික රීල් කරා. එල්ල කි. ඊට පස්සේ තියෙන කොයින් හන්ට් එකක් දාපන්. අන්දන් දෙයක් බං මේක මේ ඉන්නේ නැත්තර. නෑ ඒ පොඩ දාපන් හන්ට් එකක් ඒක හරි නෑ කොල්ලෝ. නෑ ඉතින් මෙතනම ඉන්න මෙතනම ඉන්න එන සෙට් එක. අඩෝ බිල්ලා අන්න කොල්ල ෆයර් වගේ. කොල්ල ෆයර්. මං ඉතින් මං ඉතින් බං අඩෝ බිල්ලා මෙහෙම ගහන්න මොනවා එනිමියෙක් දැක්කම ගහන්න නැතුව ආයේ ලව් කරන්නද බං? නෑ නෑ එහෙම එපා බැක් කියන් උඹ එහෙම. උඹ ආ එය. එළ එළ බිල්ල වරේ. ඔන්න අනිත් පැත්ත එනවා අනිත් පැත්ත ආවා. අනිත් පැත්ත ආවා අනිත් පැත්ත ආවා. අය තව එකෙක් ඉන්නවා. ඒ මරෙන් මරෙන්. ඒ උන් ඔක්කොම ඒ අඩෝ මේ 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 අන්තිම එකයි ඉන්නේ අන්තිම එකයි ඉන්නේ මෙතන කිල් තියෙනවා සෑහෙන්න. අපේ එක දාගෙන වරෙන් අපේ එක දාගෙන ටක් කරලා වරෙන්. හීල් කරලා ඒ හීල් කරන කලින් ඔව් එනවා එනවා ගහපන් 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 ගහපන්. එල්ල. අල්ලපන් බිල්ලා අල්ලපන්. ටක් ගාලා හීල් කරන්න. බෝලයක් ගහන්න බං. බෝලයක් ගහන්න බං. නෑ නෑ අවුල නෑ අවුල නෑ අවුල නෑ අවුල නෑ. වාසි වාසි කොල්ලෝ. කටවහන් ඉන්න. ඒ ඒ ඒ බ්‍රෝකන් ලයිව් එක කඩ කරා බං. මොනා? ලයිව් එක කළු කරා. මං ලයිව් එක කළු කරා. මොනාද බං බ්‍රෝකන් ලයිව් කළු කරන්නේ? මෝඩ ඉන්න බං උඹ. බිල්ලා මොනාද බං එහෙම ඊයේ බං ෂවර් බං බිල්ලා. නෑ යන්කෝ යන්න. බැක් එන්න බැක් අයියෝ මොනාද බං. හන්ට් එකක් දාන්න කොයින්ද? තියෙනවා. නෑ 300ක් තියෙනවා. දාපන්කෝ. 300යි තියෙන්නේ. දැන් බිල්ලා කොල්ලෝ. දැන් දාන්න. කිල් මදි බං මට කිල් එකයි. Kill mission accepted. ආ නයිස් වාසි වාසි කොල්ලෝ. වාසි නම් ඇල්ලුවා. වාසි. එනම වාසි මහා වාසි බං. වාසියක් කියන්නේ කොල්ලෝ හිමින් නෙමෙයි වාසි. ටක් දාමු. ඔව්. හයි සෙන්සිටිව් එක ගන්න නැත්නම් ලෝ සෙන්සිටිව් එක ගන්න. X එක Y එක. හය පහයි මට හයි. ඒකයි SMG එක ළඟ වදිනවා දුර වදින්නේ. ඔව් ඔව්. ළඟ නම් ඔල්ලු. දුර මිස් ෆයර් බං ඔල්ලුවට උනේ. ඒක තමයි ඒක තමයි. ලෝ ගහනකොට එහෙමයි ලෝ ගහනකොට දුර හොඳට වදිනවා ළඟ අමාරුයි. Battle Royale. Battle in style. ලෝ ගහන්න එකට බෑලා මේ ලූට් නැතුව කමු. මේ වගේ. ඔව් බං. මෙම ඕන එකකට ඔට්ටු වෙයි. උන්ට ගියේ. ආ මේ එනමි ඩයල් එකේ ඉන්නේ, ඩයල් එකේ ඉන්නේ. ඔව් ඒක තමයි මං ආ. ඩයල් එකේ ඉන්නේ, ඩයල් එකේ ඉන්නේ. මේ කට්ටිය සෙට් වෙමුද? කට්ටිය හතර දෙනා සෙට් වෙමු. මං ගාව එනමි. උඹලා කොහෙද ඉන්නේ? හතර දෙනා සෙට් වෙමුද? මෙතන මෙතන ඉන්නේ. සචින ලූට් නෑ සචින වරෙන්. ඒ ග්‍රිමා ළඟට වරෙන්, ග්‍රිමා ළඟට වරෙන්, ග්‍රිමා ළඟට වරෙන් ඔක්කොම වරෙන්. සචින ගන් එකක් නෑ සචින ගන් එකක් නෑ මාව පන්නනවා සචින මාව පන්නනවා. ආ මං උඹට සපෝට් එකක් දෙන්න බං ආයේ. මෙතනින් කැපියා. ඒ සපෝට් එකට thank you ආ. මෙතනින් කැපියා. ගෑවද ඔතන? මේ අරුන් ළඟට එමන්. අරුන් ළඟට එමන්. ඒ ග්‍රිම් උඹ ළඟ මාක් යනවා. Mark is here. අනේ උඹ උඩට දිව්වේ නැත්තම් ගහන්න තිබ්බ බං මූ ආවා ගියාම. ග්‍රිම් උඹ ළඟ මාක් යනවා. ෂොට් එකක් එක. ඒ අඩෝ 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 වෝල් නෑ බං, වෝල් නෑ බං. එකෙක් කැපියන් කැපියන්. සචින් අරක් කරන්න සචින්. හරි හරි. කරන්න දැම්ම කරන් දැම්ම කරන්. හරි හරි මේ ග්‍රිමාට පොයින්ට් එක තුනක් ග්‍රිමා try එකක් දියන්. නෑ ග්‍රිමා ෂොප් එකට යන්න එපා ග්‍රිමා වාහනේ අරන් කැපියන් ඈ. නෑ මේ ග්‍රිමා ෂොප් එකේ හැබැයි නෑ නෑ උඹ නෑ නෑ ග්‍රිමා. සචින් උඹ කැපියන් සචින් නෑ. එනරෙක් එනරෙක් දෙන්න. එනරෙක් දෙන්න මං අල්ලන්න. නෑ හීල් ගන්න ගියා. උගේ වෝල් හරි හරි වාහනේ අරගෙන ඔහොම යමන් වාහනේ අරගෙන ඔහොම යමන්. නයිස් 1 1 1 තව 1 64යි 94යි. අඩේ සචින් අර පැත්තෙන් ටැග් එකක් දුන්නා නම් කොර උඩ දුර ගහන යන්න. ළඟ ළඟ දෙයක් විතරයි තියෙන්නේ. ඔව් උඩ ළඟ. ග්‍රිමා ගහන්න නැතුව උඹ ගියොත් හොඳයි ග්‍රිමා. මං උඹ දිහා නෙමෙයි බලා ඉන්නේ. උඹ දිහා නෙමෙයි බලා ඉන්නේ. ඒකින්ද උඹ යමන්. සචින් උඹත් යමන් සචින්. ග්‍රිමා උඹ ළඟ විතරයි කොයින් දිහට තුබ කැප්ටන්. යමන් යමන්. උඹ යමන් දෙන්නම යමන්. ග්‍රි මේ උඹ කරා නේද අරක? ඔව් ඔව් ග්‍රිමා පොඩි ටිකක් පොඩි නෑ නෑ. සචින් දැම්ම කරන්න ඕනේ ඉතින් සචින්. දැම්ම. අනේ ග්‍රිමා ලස්සනට කරනවා උඹ බලන්න එපා උ දිහා. හරි හරි. ග්‍රිමා IQ player නේ බං. ඉන්ටර්නැෂනල්. හරි. ඔයාට හොයන්න අමාරුයි ඔබ දන්නවා. එල එල. ගැම්මක් ගැම්මක්. අඩේ මං බෝල් එකක් තියෙනවා කියලා හිතාගෙන ගැහැවේ ඈ. ලයිව් බලාගෙනද බං දාලා තියෙන්නේ? මෙතන කවුද බං මේ පටියක් කරන්නේ? ලයිව් බලාගෙනද බොයිස් දාලා තියෙන්නේ? එතන කවුද බං බැම්මක් බැඳපු එක? ඒක තමයි. මේ යකෝ උඩට යන්නේ. එහා පැත්තේ යන්න සුට් ඔන්න ඔතන. ග්‍රිම් ඔයා ලස්සනට වැඩේ කරන්න ඕනේ. සචින්ගේ බලාපොරොත්තු අතෑරලා තියෙන්නේ. මේ මාත් එක්ක උන් ටීම් අප් වගේ බං. මාත් එක්ක ඉන්න එකක් දන්නද කවුද කියලා? කවුද? අලු සචින් බං. අනිත් ඊළඟට ගහපන්. දන්නේ නෑ දැන් උන් මාත් එක්ක දුව දුව ඉන්නවා බං. මං ඉන්නද? කවුද? ඉඳපන් ඉඳපන්. ඔකේ අම්මා අර අපරාධේ බං. ඒ බ්ලොක් කොයින් එකතු කරපන්කෝ. ඉල්ල වැඩියා කොල්ලෝ. හීල් ගන්න තියනවද? එතෙන් යන්න ඕනේ. අලුත් සචින් ගැහුවා බං මට. දැන් උඹ උඹ මේ ඔක්කොම එන්න. අලුත් සචින් ගැහුවා බං උන්ට ගහපන්. අලුත් සචින් බං. සචින්ද? සචින් නොක් කොල්ලෝ. අලුත් සචින් ඉවරයි. සචින් බං ඒක ටීම් මගේ. මේ මේ මං හිතන්නේ මේ මෙතන එක ඉමෝට් එක හිටියේ මට. මේ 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 හීල් පොයින්ට් ගන්න. හීල් පොයින්ට් ගන්න දගය මෙතෙන්ට වරෙන් ඔයි. Head there. ගහපන් ගහපන් බිල්ල බැහැලා ගහපන්. බය නැතුව ගහපන් මං කියපුව එකයි ඉන්නේ. පලයන් දන් එහා. දගය වරෙන් වරෙන් දගක් නැත්තම් බෑ. වාසි බං වාසි. ස්කොඩ් එකක්ද? ඔව්. වාසි බං. වාසි. බිල්ල මේ මට කිව්වා මං උඹ ගැන බලා ගන්න. ඇයි ඉතින් ඇයි නෑ ඕක මට ඉමෝට් දැම්මා ඉතින්. අර අතෙන්දි දැම්මේ. වාසි බං වාසි. මට වරෙන් කීවා කියන දෙන්න බං. ඉතින් යකෝ මට ඉමෝට් දැම්මා පස්සේ. ඒ මේක හරියන්නේ නෑ ඒ මම යනවා මම මේක ගහලා මේ මොන කරුමේ මේ. මොනාද බං අයියා ලයිව් බලන් එනවනේ බං අපිට ගහන්න. ආ ඒ බිල්ල උඹ ගැන උඹට ගහන්න එනවා කියලා. ඈ? කියන්නේ බං. ඉතින් නෑ නෑ ඉතින් මට ඕක අර අතෙන් ඉමෝට් දැම්මා ඕල් එක්කුත් දාගෙන. ඒ මම යනවා බං මට බයිනවා බං අයියා. එහෙම පුළුවන් නම් අපිත් එක්ක ගහලා ගන්න නැද්ද බං? නෑ මොන හරි කිය ගමන් බ්‍රෝ ගන්න රිපෝට් දාපු ඉන්න කියනවා. දෙන්න බෑ නේ බං දැන්. මට දැම්මේ මටත් දැම්මේ දැන් මෙතන මේ වෙන්නේ මෙතන. උඹ තමයි මේ ඔක්කොම කරන්නේ. ඇයි තෝ තමා තෝ තිරිසන්. ඈ? ඒගොල්ලොත් එහෙම එකක් ඉල්ලනවා නම් අපිටත් නොකර ඉන්න බෑනේ නේ බං. ඉතින් ඒක තමයි. ඊට පස්සේ ගෑවට පස්සේ තරහ වෙන්න එපා. ඔව් ගෑවට පස්සේ තරහ වෙන්න එපා.